Welcome to EPL channel. Item removed counterfeit policy. Counterfeit යටතේ remove which item එකක් වැඩියෙන්ම videos කරලා තියෙන මේ policy එක යටතේ awareness is the key build up කරන්න මේක මේ සම්බන්ධව දේවල් තියෙනවනම් ephelponline@gmail.com email එක mention කරලා තියෙනවා description එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඒකෙන් එවන්න email එක zero removed කියලා දාලා subject line එකේ තමට හොයාගන්න හරි ලේසි. එතකොට ඒ වගේ දේවල් එවන හැම කෙනෙක්ටම ස්තුතියි. එතකොට බෙදාගෙන අපිට registry community එකක් build කරගන්නත් හැකියාව තියෙනවා. We have removed our listing because it didn't follow counterfeit item policy. Counterfeit item policy we don't allow counterfeit as a replica unauthorized. replica වුත් කරන්න බෑ කියන එක තමයි කියන්නේ. මේ උදාහරණ හැම එකෙම මම කියන්නේ එක ඒගොල්ලෝ ගන්න එකම Nike එකක්, Nike shoe එකක්, logo එකක් දාන්න බෑ Nike එකකින් හදලා නැත්තම්. right අපි ලංකාවෙත් Nike shoes තියෙන හැමතැනම හැබැයි ඒක authentic නෙමෙයි authentic දේවල් අපි හොයාගන්න ඕන Omega watch එකක් තමයි තියෙන්නේ මෙන්න මේ watch එක දාන්න බෑ brand එකේ යටතේම තමයි කියලා තියෙන්නේ ඉතින් ඒකෙන් අයින් වෙනවා කියලා ඉතින් brand එකේ කට්ටිය කියන්න අවශ්‍යත් නැහැ counterfeit එකේ eBay එකෙන් take down කරනවා අල්ලගෙන මේ අයින් කරනවා ඉතින් ඒ වගේ ලොකු brands ඒව කරන්න යන්න එපා ඒවා නොකල මේ කරන්න බැරි ඒවා ඉතින් Taman දැනගන්න ඕන මේක ඉදිරියටම කරගෙන යනද නැත්නම් listing ඒව දාලා account එක නැති කරගන්නවද කියන එක. ඉතින් මේවා constant කරන්න යන්න එපා. හැම වෙලෙම කරන්න ගියාම brand එකෙන් brand එක වෙනස් වුණත් violation එකට වෙනස් වුණත් ඔයාව restrict කරන්න suspend කරන්න පුළුවන්. Right? Don't try this. add to list එකට දාගන්න කරන්න යන්න එපා. ඉතින් famous brand කොහොමදත් කරන්න එපා කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් නොකර ඉන්නව නම් ගොඩක් හොඳයි. නොකර ඉන්නව නෙවෙයි නොකර ඉන්න. මේ දොර ඇරලා තියෙන වෙලාවේ අපිට ගොඩක් දේවල් ලංකාවෙන් ඇතුළෙන්ම යවන්න පුළුවන්. ඊට වඩා හොඳ brands අපිට හොයාගෙන අලියකින් හරි යන කවා කරන වෙබ්සයිට් එකෙන් හරි අනුමැතිය ඇතුවත් කරන්න හැකියාව තියෙන අවස්ථාවේදී. Right now බොහොම ස්තුතියි good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක EPL Hub එක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට යන්න අපිට ජය ජය. All the very best. Bring model Sri Lanka. Happy selling.